Today, I want to start with something heavy on my heart. As you know, a tragic plane crash occurred in South Korea on 29th December, taking the lives of 179 people. My heart goes out to the victims and their families. I can't help but imagine the pain they must be going through. ඉතින් ඔයාලා හැමෝම දන්නවා 2024 අවුරුද්ද අවසන් වුණේ හරිම ලොකු ට්‍රැජඩි එකක් එක්ක. අපි ට්‍රැජඩි එකක් කියලා කියනවා ශෝකාන්තයක්. දකුණු කොරියාවේ ජේජු ගුවන් සමාගමට අයිති මේ බෝයින් 737 ගුවන් යානය අවාසනාවන්ත ලෙස අනතුරට පත් වෙනවා. පුද්ගලයන් 179 දෙනෙක් ජීවිත අහිමි කරමින්. ඉතින් that's really heartbreaking. ඒක හරිම හදවත පසාරු කරන හරිම හදවත බිඳවන සිදුවීමක්. This is not an easy topic to talk about. මේක කතා කරන්න ලේසි මාතෘකාවක් නෙමෙයි. But I feel it's important to acknowledge such tragedies. මේ වගේ දේවල් ලෝක සිද්ධ වෙනවා. අහිට අපිට වෙන්න පුළුවන්. මම හිතනවා ඒක important අපි acknowledge කරන එක දැන් එක වෙලා ඉවරයි. As an English teacher කෙනෙක් විදිහට මම හිතනවා මේ කාශ්‍රයෙන් අපිට meaningful විදිහට අර්ථාන්විත විදිහට යමක් කතා කරන්න පුළුවන් කියලා විශේෂයෙන්ම මේ වගේ incident එකකදී මම කලින් කිව්වා වගේ මට අවශ්‍ය නම් මගේ ශෝකය ප්‍රකාශ කරන්න. මම කොහොමද ඒක ප්‍රකාශ කරේ? මම use කරාම expression එක my heart goes out to my heart goes out to my heart that goes out to the victims and their families. මගේ හදවත my heart goes out to මේක හොඳ expression එකක් ඔයාට use කරන්න පුළුවන් ඔයා English කතා කරනකොට which you can use to express or show deep sympathy and compassion for someone who is grieving. දුකෙන් පසුවන ශෝකයෙන් පසුවන කෙනෙක් වෙනුවෙන් ඔයාගේ deep sympathy එක ඔයාගේ හදවත ගැඹුරින් මෙන ශෝකය ප්‍රකාශ කරන්න ඔයාට මේ expression එක use කරන්න පුළුවන් your heart goes out to someone. ඉතින් ඔයාට අවශ්‍ය වුණොත් කාට හරි ඔයාගේ ශෝකය ප්‍රකාශ කරන්න අපි තුමුකෝ කෙනෙක්ගේ family එකකට මෙහෙම කරදරයක් වෙලා තියෙනවා කියලා ඔයාට use කරන්න පුළුවන් ඔයාට කියන්න පුළුවන් ලියන්න පුළුවන් my heart goes out to your family during this difficult time. මේ නරක කාලේ මම ඔයාගේ පවුල වෙනුවෙන් ඔයාගේ family එක වෙනුවෙන් මගේ ශෝකය මගේ හදවතේ මගේ ශෝකය මම ප්‍රකාශ කරනවා. When I heard the news මේ news එක අහපු වෙලාවයි the first thought came to my mind was මගේ හිතට ආපු පළවෙනි thought එක උනේ සිතුවිල්ල උනේ if this had not happened if this plane had not crashed මේ plane එක crash උනේ නැත්නම් මේ සිද්ධ නොවුණා නම් these families would still be together. මේ පවුල් මේ families තවමත් එකට ඉන්න තිබුණා. They would still be together. ලොකුටම heartbreaking දේ තමයි මට හිතුණා they might have cuddled the loved ones the last night. කලින් දවසට යාළගේ ආදරණීයන් යාළ බලද ගන්න ඇති සමහර විට not knowing that would be their last time together. ඒක යාළගේ අවසාන වතාවකට ඉන්න කියන එක දන්නේ නැතුව යාළා එහෙම එකට ඉන්නේ නැති. ඉතින් මේක තමයි මුලින්ම මගේ හිතට ආව අදහස. මේ වගේ දෙයක් කාට ඉංග්‍රීසි වලින් මම දැන් කලින් කිව්වා වගේ කියන්න ඕන නම් මොන හරි කන්ඩිෂන් එකක් භාවිතා කරලා ඒ කියන්නේ මෙහෙම නොවුන නම් මොකද්ද වෙන්න තිබ්බේ? එහෙම අපරාධ එහෙම උනේ එහෙම නොවන නම් අද මෙහෙම වෙලා තියෙන තිබුණා. ඉතින් මේ වගේ දේවල් සම්බන්ධයෙන් කතා කරද්දී ඉංග්‍රීසි භාවිතා කරලා ඉංග්‍රීසි වල තියෙනවා conditionals කියලා જાතියක්. ඒවා භාවිතා කරන්න මේ if එක පටන් අරගෙන ඊට පස්සේ if මෙහෙම වුණොත් consequence එක result එක තව clause එකකින් කියලා ඔයාලට පුළුවන් මේ වගේ අදහස් ප්‍රකාශ කරන්න. ඉතින් ඒ සම්බන්ධයෙන් මෙතනදී in detail මම කතා කරන්නේ නැහැ. මම ඒ ගැන වෙනම lesson එකක් upload කරා last week ඔයාලට අවශ්‍ය නම් බලන්න පුළුවන්. කලින් කිව්ව අදහසයි මම කිව්වේ මේ victimsලා සහ යාළගේ පවුල වෙනුවෙන් තමයි මම ශෝකය ප්‍රකාශ කරන්න කියලා. ඉතින් victimsලා කියලා කියන්නේ අතරම මේ වගේ අනතුරක් සිදු වුණාම ඒ අනතුරට ලක් වූවන්
විපතට පත් වූවන් අපි සිංහලෙන් කියන්නේ ඉතින් මේක මීන් කරන්න ආවට බලන්න මේ victim කියන වචනය භාවිතා කරන්න මෙතෙන්ද victimsලා කිව්වහම injured අය කියන්නේ තුවාල ලැබුව අය ඒ වගේම තමයි මියගිය මිනිසුන් the dead මේ දෙගොල්ලන්ටම අපිට victimsලා කියන වචනය භාවිතා කරන්න පුළුවන් ඒ වගේම victimsලා ගැන කතා කරනකොට තව වචනයක් මතක් වෙනවා මට තමයි survivors මොන හරි අනතුරකින් දිවි ගලව ගන්න කඩට අපි කියනවා survivorsලා කියලා. අපි දැන් මේ අනතුර ගත්තොත් එහෙම there were 2 survivors of this crash. මේ crash එකේ මේ අනතුරේ දිවි ගලව ගත්ත දෙන්නෙක් හිටියා. තමයි crash එකක් කියන්නේ මොකද්ද? A crash refers to something, a vehicle, an aircraft or any object collides with something else violently. අපි කියනවා මොන හරි object එකක් වාහනයක් aircraft එකක් මොනවාම හරි දෙයක් තවත් දෙයක් එක්ක violent විදිහට හරිම දරුණු විදිහට කෙනෙක් collide වෙනකොට කෙනෙක් ගැටුණාම මොන හරි ලොකු damage එකක් ලොකු විනාශයක් ලොකු අනතුරක් නිර්මාණය කරන අපි ඒ වගේ දෙයකට කියනවා crash එකක් කියලා. According to the reports, this incident started when the pilot issued a mayday call. වාර්තා වෙලා තියෙන තොරතුරු අනුව මේ සිද්ධිය ආරම්භය තමයි මේ පයිලට් කියනවා අපි ගුවන් නියමුවා. ඉතින් මේ පයිලට් ඉෂුව කරලා තියෙනවා මේඩේ කෝල් එකක්. මොකද මේ මේඩේ කෝල් එකක් කියලා කියන්නේ? ඉතින් මේක මම මේ සම්බන්ධයෙන් කරුණු හොයනකොට මට ලැබිච්ච තොරතුරක් නැතුව මම මේ ගුවන් යානා ශාස්ත්‍රය නැත්තම් මේ තාක්ෂණය සම්බන්ධයෙන් එක්ස්පර්ට් කෙනෙක් නෙමෙයි. මම දැනගත්ත විදිහට මේඩේ කෝල් එකක් කියලා කියන්නේ එයාලා මේ වගේ හදිසි අවස්ථාවකදී නිකුත් කරන සිග්නල් එකක් සංඥාවක් emergency assistance එකක් එයාලට අවශ්‍යයි හදිසි උපකාර අවශ්‍යයි කියලා දැනුම් දෙන නිකුත් කරන සංඥාවක්. ඒ වගේම තමයි මේ වෙච්ච ඇක්සිඩන්ට් එකට මේ වෙච්ච අනතුරට හේතුව ප්‍රධාන හේතුව විදිහට කියනවා කුරුළු ප්‍රහාරයක්. මේ ප්ලේන් එකේ එන්ජින් එකේ කුරුල්ලන් ගැටීම නැත්නම් කුරුල්ලන් හිරවීම මේ වගේ දෙයක්. අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් bird strike එකක් කියලා. bird strike එකක් මේකට හේතුව වුණා කියලා කියනවා. අපි හරියට දන්නේ නැහැ. We don't know exactly. ඉතින් ඔයා මේ වගේ exactly දන්නේ නැති. ඔයාට ඇහුණ දේවල්, ඔයා දැක්ක දේවල් මත පදනම් වෙලා ඔයා කෙනෙක්ට දෙයක් report කරනවා නම්, ඔයා කෙනෙක්ට දෙයක් කියනවා නම් අපි ඉංග්‍රීසි වලදී මේකට වාර්තා කරනවා මේ reported speech කියන දේ. ඉතින් reported speech වලදී අපිට දෙයක් report කරන්න ක්‍රම කීපයක් තියෙනවා. එක ක්‍රමයක් භාවිත කරලා මේ අදහස කියන්නම්. It said that මෙතනදි මේ said කියලා කියන්නේ say කියනවා කියන එකේ verb form 3 එක say, said, said. It said that the plane experienced a bird strike soon after takeoff. කියනවා මේ plane එක experience කළා bird strike එකක් take off එකෙන් සුළු මොහොතකට පස්සේ soon after take off take off කියලා කියන්නේ ගුවන් යානයක් වගේ දෙයක් ගුවන් ගත කිරීමට අපි කියනවා take off එක කියලා take off මෙතන ටික බාතල් තියෙන නාම පදයක් විදිහට ඉතින් මේ take off එකෙන් සුළු මොහොතකට පස්සේ plane එක experience කළා bird strike එකක් කියලා තමයි අපිට අහන්න ලැබෙන්නේ. It said that එහෙම කියනවා අපි දන්නේ නැහැ. It said that this plane experienced a bird strike soon after takeoff. තමයි මේ වගේ දෙයක් වුණාම ගොඩක් මත එළියට එනවා. කියන්නේ විශේෂයෙන්ම ගුවන් යාන ඉංජිනේරුවරුන් ඉන්නවා. ඒ වගේම මේ සම්බන්ධයෙන් ගොඩක් අපි කියන්නේ එක්ස්පර්ට්ස්ලා කියන ෆීල්ඩ් එකේ. ඉතින් මෙහෙම කට්ටිය විවිධ මත දරනවා. ඉතින් සමහරු කියනවා බර්ඩ් ස්ට්‍රයික් එකක් කියලා කියන්නේ හරි සාමාන්‍යයෙන් වෙන්න පුළුවන් දෙයක්. බලාපොරොත්තු විය යුතු දෙයක් සහ ඒක සාමාන්‍යයෙන් ඉතර මේ තරම් ලොකු අනතුරක් වෙන ටෙක්නිකල් ෆේල් එකක් ඇති කරන්න තරම් dangerous නැහැ කියලා. ඉතින් අපිට කියන්න පුළුවන් some people say සමහරු කියනවා again reported speech. අපි නෙවෙයි කියන්නේ some people say සමහරු කියනවා experts ලා කියනවා bird strikes are common and usually not dangerous. Bird strikes are common. Bird strikes සාමාන්‍ය දෙයක් and they are usually not that dangerous. සාමාන්‍යයෙන් ඒ තරම්ම දරුණු නැහැ කියලා සමහරු කියනවා. Anyway, I heard that the pilot tried to make an emergency landing. මට අහන්න ලැබුණා. Again මම දන්නේ නැහැ. මට අහන්න ලැබුණා. I heard that. I heard මොකද්ද?
මොකද්ද කියලා කියන්න කලින් මම මේ that කියන වචන එකතු කරනවා. I heard මට ඇහුණා මම අහන්න ලැබුණා. I heard that this pilot of the plane pilot ගුවන් නියමුවා he or she tried to make an emergency landing. උත්සාහ කරා. මට අහන්න ලැබුණා pilot උත්සාහ කරා කියලා to make an emergency landing. Emergency හදිසි landing එක ගොඩ බෑමක් හදිසි ගොඩ බෑමක් කරන්න උත්සාහ කරා කියලා අහන්න ලැබුණා. But unfortunately landing gear of this plane failed to deploy. අවසනාවට එළියට landing gear මේ plane එකේ තියෙන landing gear ගොඩ බෑමක් සාර්ථක කරන්න තියෙන පද්ධතිය structure එක අර රෝද ඒසියල ඩංගු structure එක fail වෙලා තියෙනවා අසමත් වෙලා තියෙනවා to deploy. deploy කියන word එකක් භාවිත කරනවා මොනවා හරි දෙයක් ඒකේ working position එකට වැඩ කරන ක්‍රියාත්මක තත්වයට පත් කරන release කිරීම අපි කියනවා deploy කරනවා කියලා. රෝද ඒ landing gear deploy වෙන්න ඕනනේ සාර්ථකව ගොඩ බෑම smoothly සිද්ධ වෙන්න. So in this case මේ case එකේදී landing gear failed to function the way it should. එයා ක්‍රියාත්මක විය යුතු විදිහ කොහොමද? ඒ විදිහට ක්‍රියාත්මක වෙන්න බැරි වෙලා තියෙනවා. ඒ නිසා මේ landing එක අසාර්ථක වෙනවා. අසාර්ථක වීමත් එක්ක ඔයාලා දකින්න ඇති the plane skidded off the runway. runway එක නැත්නම් ගුවන් පතය දිගේ ගුවන් යානය ඇදිලා යනවා. අපි කියනවා that slid uncontrollably. ඒක control එකකින් නැති වෙලා control එකෙන් ගිලිහිලා ඒක ඇදීගෙන ගියා අපි කියනකට skid off කියලා. ඒ වගේම තමයි මේ සිද්ධියේ භයානකම දේ සිද්ධ වෙන්නේ මේ ගුවන් පතය ආසන්නයේ අවසානයේ කෙළවරේ තියෙන මේ concrete wall එකක් නිසා. ඔයාලා දකින්න ඇති. ඉතින් ඒකේ ගැටීමත් එක්ක තමයි මේ යානේ පුපුරා යන්නේ. Some people say that there shouldn't have been a concrete wall near the end of the runway. runway එක අවසානයේ ආසන්න කෙළවරේ concrete wall එකක් concrete structure එකක් වගේ දෙයක් නොතිබිය යුතුයි කියලා තමයි ගොඩක් expertsලා වගේ මේ ගැන දන්න කට්ටිය කියන්නේ. සාමාන්‍ය net එකක් වගේ ආවරණයක් හැරුණාම concrete wall එකක් තිබුණ එක ඒක ඇයි එහෙමුනේ ඒක ගැටලුවක්. So this plane skidded off the runway, crashed into this concrete wall and burst into flames. ඉතින් මොකද උනේ plane එක ඇදලා ගිහිල්ලා ground එක දිගේ runway එක දිගේ it crashed into this wall. මේ concrete wall එකේ ඒක it crashed into the wall. ඒක මේ wall එකේ ගැටිලා and burst into flames. burst එක ගිනි ජාලාවක් බවට පත් වුණා. ගිනි ජාලාවක් බවට ෆ්ලේම්ස් කියන්නේ ගිනි දැල් නේද? පුපුරා ගිහිල්ලා ඒක ගිනි ජාලාවක් බවට ඒක ඉතාම බලන්න අපහසු දර්ශනයක්. Yes, it burst into flames. මේකත් එක තමයි මට මතක් වුණ එක්ස්ප්‍රෙෂන් එකක් තියෙනවා. අපි කියනවා burst into tears කියලා. අපි මොන හරි දෙයකදී දැන් මේ වගේ අවස්ථාවක වුණත් අපි හඬා වැළපෙනවා නම් මහායෙන් කෑ ගහලා අඬලා විලාප දෙනවා නම් අන්න වගේ අවස්ථාවක අපිට කියන්න පුළුවන්. දැන් මට එහෙම වුණා නම් මට කියන්න පුළුවන් I burst into tears. I burst into tears. I burst into tears after hearing this news. මේ expression එකත් ඔයාලට English කතාවෙදී use කරන්න පුළුවන්. So guys, it's really heartbreaking to think about these 179 fatalities caused by this tragedy. ඒක හරිම heartbreaking. ඒක හරිම හදවත බිඳ දමන සුළු දෙයක්. හිතන එකත් මේ people මිනිස්සු 179 දෙනෙක් fatalities fatalities කියලා අපි කියනවා මරණවලට. ඉතින් මරණ 179ක් කියන්නේ that's absolutely devastating. මේක හරිම ඛේදනීයයි. devastating කියන වචනේත් ඔයාලට භාවිත කරන්න පුළුවන් adjective එකක් විදිහට නාම විශේෂණයක් විදිහට මේ වගේ අපිට දරා ගන්න අපහසු අමිහිරි අත්දැකීමක් අමිහිරි සිදුවීමක් සම්බන්ධයෙන් කතා කරද්දී that's absolutely devastating. And I heard that the youngest victim was just 3 years old. ගහන ලැබුණ විදිහට
youngest victim අන්තරට පත්වෙච්ච කට්ටියගෙන් ලාබාලතම කෙනා අවුරුදු 3ක පොඩි දරුවෙක්. That's unimaginable. I mean, the pain that these families must be feeling right now. That's unimaginable. ඒක හිතා ගන්නවත් අමාරුයි. කොච්චර දුකක් ඒ පවුල්වල මිනිස්සු දරා ගන්නවද කියන එක. As authorities confirmed, the black boxes of the plane have been recovered. ඉතින් confirm කරන විදිහට අදාළ බලධාරීන් මේ plane එකේ තිබුණ black boxes අපි කියන කළු පෙට්ටිය කියලා ඉතින් මේවා recover කරගෙන තියෙනවා. These must include the flight data recorder that is very crucial to understand what really happened during the final moments of this flight. මේ flight එකේ final moments වලදී සිදුවුනේ මොකක්ද කියන එක වටහා ගන්න, තේරුම් ගන්න, දැනගන්න crucial ඊටාම වැදගත් වෙන, ඊටාම අත්‍යවශ්‍ය වෙන flight data recorder මේකේ තියෙන්න ඕනේ black box එක. බලමු අපිට ඉදිරියට දැනගන්න ලැබෙවි මොකක්ද අතර මේකට හේතු වුනේ කියන එක. I think that's an essential step to find answers to these questions for victims' families and to ensure that such a tragedy doesn't happen again. මේ ප්‍රශ්න වලට මේ ගොඩක් ප්‍රශ්න ඉතුරු කරමින් අවසාන වෙච්ච tragedy එකක් මේක. මේවට පිළිතුරු සොයාගන්න එක හරිම වැදගත්. මේ victims ලගේ කවුරුල අය වෙනුවෙන් ඔවුන්ට අවශ්‍යයි මේක දැනගන්න සහ මේ වගේම tragedy එකක් අනාගතේ නැවත සිදු නොවෙන්න ensure කරගන්න මේක අත්‍යවශ්‍යයි කියලා අපි විශ්වාස කරනවා නේද? And it said that some passengers managed to send text messages to their families during their final moments. සමහර මගින් සමත්ලා තියෙනවා text messages යවන්න තමන්ගේ families වලට මේ වෙන යන දේ ගැන සහ යාගේ අවසාන මොහොතේදී message එකක් යවන්න messages අප කට්ටිය ඉන්නවා කියලා අපිට අහන්න ලැබුණා. I want to emphasize that this video is not just for English learning. It's about how language helps us process our thoughts, express our emotions and share information. ඉතින් අවසාන කරන්න කලින් මම කියන්න ඕනි මට අවධාරණය කරන්න ඕනි මේ වීඩියෝ එක English learning වලට සඳහා විතරක් නෙමෙයි මට අවශ්‍ය වල තේරුම් ගන්න. භාෂාව අපිට helpful වෙන විදිහ අපේ මේ වගේ අවස්ථාවකදී අපිට හිතෙන දේවල් process කරගන්න ඒ වගේම අපේ emotions අපේ හැඟීම් express කරන්න ප්‍රකාශ කරන්න සහ තොරතුරු share කරද්දී කොහොමද language එක helpful වෙන්නේ කියන එක. So guys, let's continue to learn and grow together while being mindful and respectful of the world around us. Thank you so much for watching. See you in the next video.